Hi everyone, welcome to my YouTube channel. මම අද ඔයාව එක්කගෙන යන්නේ ඕස්ට්‍රේලියාවේ නිව් සවුත් වේල්ස් ප්‍රාන්තයේ පිහිටි ඉතාමත් වැදගත් ආදිවාසී උරුම ස්ථානයක් වන බයමි කේව්ස් වෙත. මේක තියෙන්නේ මේක ගුහාවක්, කේව් එකක්. මේක තියෙන්නේ හන්ටර් වැලි ප්‍රදේශයේ සිංගල්ටන් ඉඳලා කිලෝමීටර් 25ක් විතර සවුත් වෙස්ට් වලට වෙන්න තමයි තියෙන්නේ. මේක ලස්සන ගම්මානයක් ළඟ පිහිටලා තියෙන එකක්. මෙය වනරු කියන ආදිවාසී ජනතාවගේ ඓතිහාසික ස්ථානයක් කියලා එයාලා සැලකනවා. ඒ වගේම මෙහි තියෙන විශේෂත්වය තමයි මේ ගුහාවේ පිටුපස බිත්තියේ ඇඳලා තියෙන විශාල බයාමි රූපය. මේ ආදිවාසී විශ්වාසවලට අනුව බයාමි යනු ලෝකය මැවූ නිර්මාතෘ ආත්මය කියලා තමයි එයාලා කියන්නේ. මේක එයාලා ගොඩක් විශේෂ විදියට සලකනවා. සුදු පාට රේඛා සහ රතු පාට කලර්ස් වලින් මේ චිත්‍රය ඇඳලා තියෙනවා. ඒ වගේම ඔයාලට ළඟට කරලා මම මේ පෙනෙන විදියට ඔයාලට පේනවා ඇති. විශාල සුදු ඇස් දෙකක් සහ දෙපසට දිගු කළ දෑත් සමග ඒකේ පික්චර් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේ පික්චර් එක වසර දහස් ගණනක් පැරණි අදටත් ඒ වගේම හොඳින් ආරක්ෂා වෙලා තියෙන එක විශේෂත්වයක්. මේ බයාමි කේව්ස් පිහිටලා තියෙන පෞද්ගලික ගොවි බිමක වුණාට විසිටර්ස්ලට මේ තැනට යන්න පුළුවන්. ඒ වගේම යන අය හැමෝම එතන තියෙන වටිනාකමට ගරු කරලා ඉතාම ආරක්ෂා විදියට ඒක රැකගෙන තියෙන එක අපිට පේනවා. ඔබ හන්ටර් වැලි ප්‍රදේශයේ ට්‍රැවල් කරන්න ඉන්නවා නම් හරි යන්න ප්ලෑන් කරනවා නම් මං හිතන්නේ මේ ප්ලේස් එකට අනිවාර්යයෙන්ම යන්න ඕන. මෙතෙන්ට ගිහාම ස්වභාව සෞන්දර්යය, ඉතිහාසය, ඒ වගේම ඕස්ට්‍රේලියාවේ ආදිවාසී සංස්කෘතිය එකවර අත්දකින්න පුළුවන්. ඒ වගේම ඉතාම රමණීය වටපිටාවක් තමයි අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ.